මහරගෙන් පාරණ මහන්සියලා අනුනාගෙන් පාරණ මහන්සියලා ඒකාජි පාරණ මහන්සියලා එක්කක් කිව්වා විසත් ජාතික පක්ෂය තුල සමගිය එකමුතු බව වෙන ඇති කරන්න මටත් දායකත්වය ලබා දෙන කෙනෙක් දෙතෙන්දි මම සඳහන් කළේ කතානායකවරයාගේ මට යම් සීමා බන්ධන තියෙන මට දේශපාලන කටයුතු වලට සහභාගී වෙන්න බෑ මට හැකි දෙයක් මම වෙනුවෙන් කරන්න පුළුවන් ඉතිරි කාලය තුල අපක්ෂපාතී කතානායකවරයෙක් වශයෙන් ක්‍රියා කළ ආකාරයට ඉදිරියට මම කළා මැතිවරණත් ළඟදී වෙනවා ඒ නිසා සාධාරණ මැතිවරණයක් පැවැත්වීමට අවශ්‍ය සහයෝගය මැතිවරණ කොමිසම ලබා දෙනවා ඒත් අපි අවිල හම්බ වුණා යම් යම් යෝජනා වගේක් ඉදිරිපත් කරයි අපි පාර්ලිමේන්තුව හරහා අදාළ අංශවලට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා කාටත් අවශ්‍ය වෙන්නේ දහස් සාධාරණ මැතිවරණ දකින්න